හිතනුවනි, අපිට ඔය මමත්වය, ඔඩුකම, තෘෂ්ණාව එන්නේ කොහෙන්ද කිව්වොත් එක පයින්ම ඉතින් යකානේ, යක්ෂයානේ නේද? දන්නවද දෙවියන් වහන්සේ ස්වර්ගයේදී තමන්ට නමස්කාර කරන්න දූතයන් බොහෝමයක් ඉද්දි එක දේව දූතයෙක්ව පත් කරා නායකයෙක් විදියට. ඒ දූතයාගේ නම තමයි ලුසිෆර්. දෙවියන් වහන්සේ ඔහුව ගොඩක් ආශ්චර්යයෙන් යුක්ත විදියට මවලා තිබුණා. ඒ මොකටද? උන්වහන්සේට ඔහුගෙන් මහිමය අවශ්‍ය වුණ නිසා. මෙසේ ඔහු උන්වහන්සේට නමස්කාර කරන දූතයෙක් විදියට උන්වහන්සේට මෙහෙ කරා. කාලයක් යද්දි මොකද්ද වුණේ කියලා දන්නවද? ඔහුගේ සිත උඩඟු වුණා. මොකද ඔහුගේ ආශ්චර්යයන් නිසා ඔහු තුළම ඔහුගේ සිත උඩඟු වුණා. ඒ කියන්නේ උඩඟුකම ඔහු තුළට ඇතුළු වුණා. ඒ විතරක් නෙවෙයි, ස්වර්ගයේ බොහෝ දේව දූතයන් ඉන්නවනේ. ඔහු නායකයෙක් වෙලා හිටපු නිසා ඔහුටම කියලා ඔහු දේවදූතයන් කාණ්ඩයක් වෙන් කරගෙන හිටියා. මේ උඩඟුකම නිසා මොහුගේ අරමුණ වුණේ අනිත් දේවදූතයන් සේරම දෙවියන් වහන්සේට මහිමය දෙනවා. දෙවියන් වහන්සේට නමස්කාර කරනවා. අන්න ඒ දෙවියන් වහන්සේට දෙන මහිමය ඔහු වෙතට ගැනීමයි. මේක දන්න දෙවියන් වහන්සේ මොකද දන්නවද කළේ? මොහු ඇතුළු මොහුට එකතු වෙලා හිටපු ඒ අනිකුත් දේවදූතයන් ඒ කොට්ටාසයත් සමගම මොහුව ස්වර්ගයෙන් පහතට හෙළුවා. ඔහුට තමයි අපි අද යක්ෂයා කියලා කියන්නේ. අපි මෙච්චර වෙලා බැලුවේ මොකද්ද? උඩුකම ඇතුල් වෙච්ච ගමන් මොකද්ද උනේ කියලානේ. අපි බොහොමයක් දරන මතය තමයි උඩුකම, තෘෂ්ණාව, ඒ වගේ නරක දේවල් එන්නේ යකාගෙන් තමයි කියන දේ. අපිව පොළඹවන්නේ යක්ෂයා නම් එදා උඩුකමින් යක්ෂයාව පෙළඹෙව්වේ කවුද? එහෙනම් ඒක සිතුවිල්ලක්. එක්තරා පෙළඹවීමක් ඇති සිතුවිල්ලක්. ඒ නිසා දෙවියන් වහන්සේගේ හතුරෙක් වෙන මේ යකා උත්සාහ කරනෝ කටයුතු කරනෝ හැම වෙලාවකම දෙවියන් වහන්සේත් එක්ක ඉන්න සෙනඟ දෙවියන් වහන්සේගේ දරුවන්ව නරක දේවල් වලට පොළඹවන්න. ඒ වගේම පරීක්ෂා කරන්න. දන්නවද යක්ෂයාට අපිව පොළඹවන්න පුළුවන් උඩුකම, තෘෂ්ණාව හෝ අනෙකුත් අයහපත් සිතුවිලි අපි බාර අරගෙන අපි තුළ ඒවට ඉඩ දීලා තිබුණොත් තමයි. ඒ නිසා අපි යක්ෂයා තමයි ඉතින්. යකා නිසානේ මේ සේරම කිය කියාම නපුරට ඉඩ දීලා ඉන්නේ නැතුව අපි හිතන්නේ මොනවද? අප තුළට එන සිතුවිලි මොනවද කියන කාරණාව පැත්තෙනුත් අපි පරිස්සම් වෙමු. ඒත් එක්කම අපි ගන්න තීරණවලදී ප්‍රවේශම් වෙමු. යක්ෂයාගේ කාරණාවලට එරෙහිව ඉමු. යේසු පිහිටයි.